රුපියල් 2999 දරස්යෙන් නම් මෙන්න මේ බල්බ් CCTV camera එක ගන්න. මම අද වීඩියෝ එක අන්බොක්ස් කරන්නේ. අන්බොක්ස් එක සහ රිව්යු එකක් තියෙනවා. එහෙනම් අද වීඩියෝ එකකින් මේක මොකද්ද කියලා කතා කරමු. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. හරි, මේ විදිහට මේක ගලවගමු. මේක බොක්ස් එක තියෙනවා. හරි, මේ විදිහට මම අයින් කරගත්ත මේ කොලේ. රයිට්. මේ විදිහට අපි කැමරාව තියෙනවා. මේ තියෙන ඉස්සරහා පැත්ත. ඊට පස්සේ මේ පැත්ත බොක්ස් එක ඕපන් කරගමු. ඕපන් කරන්න. රයිට්. මේ ඕපන් කරාම අපි මුලින්ම තියෙනවා මේක හයි කරන්න ඕනේ බල්බ් හෝල්ඩර් එක තියෙනවා මේකේ බල්බ් කැමරාව නිසා. ඊට පස්සේ මේ විදිහට අපේ කැමරාව ඇවිල්ලා තියෙනවා. මේ තියෙන අපේ කැමරාව පොඩ්ඩක් පැත්තෙන් තියාගමු. මේ විදිහට තියෙන අපිට ඇණියක් ඇවිල්ලා තියෙනවා. තව තියෙනවා මේක මොබයිල් ඇප් එක තියෙනවා කිව්වා එක තියෙනවා. මොබයිල් ඇප් එක දාගන්න ඉතින් මේ කොලේ තියෙනවා සේරම. අපි ඇප් එක දාන්න ඉතින් ඉස්සරහට බලමු. රයිට්. හරි, මේ ටික පැත්තෙන් තියාගමු. මේ තියෙන අපේ බල්බ් කැමරා. මේක අපි දැන් මේකෙන් එළියට ගමු. හරි, මෙන්න තියෙන අපේ බල්බ් CCTV camera එක. මෙන්න මෙතන බල්බ් හෝල්ඩර් එක දාන්න තමයි තියෙන්නේ. තව අපි මෙතන මයික් එකක් තියෙනවා මේක අපිට චිප් එකක් දාන්න පුළුවන්. මෙතන ලයිට් එක තියෙනවා. මේක තමයි කැමරාව. තව මෙතන අපි චිප් එක දාන්න පුළුවන්. මෙතන චිප් එක තමයි දාන්න තියෙන්නේ. මේ බල්බ් කැමරා මං ගන්න දරස්යෙන් රුපියල් 2999ට. මේ 360 කරකවන්න පුළුවන්, ඒ වගේම 360 මේක පුළුවන්. මේකේ ඒ වුණා කැමරාව මේක කතා කරන්න පුළුවන් මයික් එක. අපි මේක සෙටප් කරලා මේ කැමරා ක්වොලිටි ඒ ඔක්කොම කතා කරමු. දැන් අපි මේක ගැන මෙහෙම මෙච්චරක් කතා කරමු. දැන් මේක අපි මුලින්ම මේක මොබයිල් ඇප් එකක් තියෙනවා. මොබයිල් ඇප් එක දාගන්න. දැන් මුලින්ම අපි බලමු. කොලේ මම මේක මෙහෙම ස්කෑන් කරගන්නවා. හරි. දැන් අපේ ඇප් එක මම මේක දැන් ඩවුන්ලෝඩ් කරගන්නවා. මේ විදිහට කැමරාව හයි කරගන්න, හෝල්ඩ් එක හයි කරගන්න ගමන් තියෙන්නේ. ඔය විදිහට මොබයිල් ඇප් එකෙන් අපිට කැමරාවක් කරකවන්න පුළුවන්. මේ තියෙන අපි හයි කරගත්ත කැමරාව මම මේක දැන් හයි කරලා තියෙනවා. මම මේක රෙකෝඩින් එකක් දාලා දෙන්නම්. මේ තියෙන අපේ කැමරාව මේකෙන්. මේ තියෙන අපේ කැමරා ලෙන්ස් එක. මෙතන මෙහෙම ලයිට් පත්තු වෙනවා. මම මේක රෑටයි දවල්ටයි පේන විදිය මම ඔයාලට වීඩියෝ කෑල්ලක් දාන්නම්. දැන් මං කැමරාව රෙකෝඩින් ඔන් කරලා දෙන්නම් ඔයාලට. මම මේ කැමරාව බලන්න කැමරාව ක්වොලිටි ඔයාලා මං නැත්නම් HD වගේ HD quality දාන්න පුළුවන්. මම ලයිට් එක මම මේක රෑට දාලා පෙන්නන්න දැන් මං දවල් සමහර දාලා තියෙන්නේ කැමරා ක්වොලිටි බලන්න. මේ කැමරාවේ රෑට පේන විදිය මේක දැන් අපි මේ එහාට මෙහාට කැමරාව අපේ පස්සේ එන එක ඇක්ෂන් එක දැන් කැමරාව අපේ කලර් කරන මාක මම කලර් කරන්නේ අපි පස්සේ කැමරාව යනවා. කොහොමද හරි කියලා වීඩියෝ එක දැම්ම දැන් වීඩියෝ ලයික් එකක් ඒ වගේම මහන්සි වෙලා ටිකක් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපේ චැනල් එකේ වීඩියෝ එකක් අදම නම් බලන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරන්න. ඒ වගේම Facebook page එක ෆලෝ කරන්න. තවත් මේ වගේ අන්බොක්සිං වීඩියෝ එකකින් හම්බෙමු. පරං සුමෙන් ඉන්න මගේ යාළුවෝ හැමෝටම ජය වේවා.